කෝටිපතියන් බිහි කරන ලංකාවේ එකම YouTube channel එක කෝටිපතිය වෙත ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ලංකාවේ ලොතරැයි ගන්න හැමෝම දන්න සහ නොදන්න කාරණයක් එක තමයි මම අද දවසෙත් එකතු වෙලා ඉන්නේ. සාමාන්‍ය ලොතරැයියක් හැදලා තියෙන සරලම ක්‍රමවේදය. මොකක්ද කියන දේ ගැන කියලා දෙන්න තමයි මම අද එකතු වෙලා ඉන්නේ. අපි බලමු ලොතරැයියක් කොහොමද හැදිලා තියෙන්නේ කියලා. සාමාන්‍යයෙන් ලොතරැයියක මුහුණත ගත්තාම මෙන්න මේ ආකාරයෙන් ලොතරැයියක් සාමාන්‍යයෙන් අපි උදාහරණයක් විදිහට ගමු ගොවිසත කියන ලොතරැයිය. ලොතරැයි මණ්ඩලයේ නම, ලොතරැයියේ නම, එහි ජයග්‍රහී අංක, ඉන්පසු දිනුම් ඇදීමේ දිනය, දිනුම් වාරය, කාණ්ඩාංක, QR කෝඩ් එක සමගින් ලොතරැයි මණ්ඩලයේ රාජ්‍ය ලාංඡනය සමගින් ඇතුළත් වෙලා තිනවා. මේ ආකාරයෙන් තමයි සාමාන්‍යයෙන් ලොතරැයි පතක මුහුණත දිස් වෙන්නේ. හැබැයි මුහුණත එක වුණාට ලොතරැයියෙන් ලොතරැයියේ ලංකාවේ ලොතරැයි මණ්ඩල දෙකත් එක්ක ගත්තාම ලොතරැයි ක්‍රම කීපයක් තියෙනවා. අපි දැන් බලමු ලංකාවේ ලොතරැයි මණ්ඩල දෙකත් එක්ක තියෙන ලොතරැයි වල ලොතරැයි වල හැදිලා තියෙන ආකාරය. සාමාන්‍යයෙන් ලංකාවේ බහුතරයක් ලොතරැයි පත්වල තියෙන්නේ අංක 4ක් සමග ඉංග්‍රීසි අක්ෂරයක් සමග තමයි මුද්‍රණය වෙලා තියෙන්නේ. එහෙම නැතිනම් අංක 4ක් සමග ප්‍රසාදාංකයක්, තවත් තියෙනවා අංක 4ක් සමග ලග්නයක්. එහෙම නැත්නම් විශේෂ වූ ලොතරැයි පත් දෙකක් තියෙනවා. මහජන සම්පත සහ ජාතික සම්පත කියන ලොතරැයි පත් දෙක. ඒ ලොතරැයි පත් දෙක සාමාන්‍යයෙන් අංක 6ක් සමග ඉංග්‍රීසි අක්ෂරයකින් සඳහන් වෙලා තියෙන්නේ. ඊට අමතරව තව එක් ලොතරැයි වර්ගයක් තියෙනවා. තවත් වෙනස් වූ ක්‍රමවේදයක් තියෙනවා. ලංකාවේ වැඩිම දිනුම් දුන්න මෙගාපව කියන ලොතරැයි පත අංක 4ක් සඳහන් වෙනවා. බෝනස් සංඛ්‍යාවක් සඳහන් වෙනවා. ඉංග්‍රීසි අක්ෂරයක් සමග තමයි මේ ලොතරැයි පත සැදී තියෙන්නේ. ඊට අමතරව තවත් ලොතරැයි පතක් යන්න පුළුවන් සංවර්ධන ලොතරැයි මණ්ඩලයේ ප්‍රමුඛම ලොතරැයි පතක් තියෙනවා. අංක 3ක් පමණක් තියෙන ලංකාවේ එකම ලොතරැයි පතල තියෙන සසර කියන ලොතරැයි පත. සසර කියන ලොතරැයි පතේ තියෙන්නේ අංක 3යි. සංවර්ධන වාසනාව කියන ලොතරැයි පත සඳහන් වෙලා තියෙන්නේ ඉංග්‍රීසි අක්ෂරයක් අංක 3ක් සමග ප්‍රසාදාංකයක්. ඔය විදිහේ තමයි සරලව කිව්වොත් මේ ලොතරැයි වර්ග වල මූණත සඳහන් වෙලා තියෙන්නේ. මේ මූණත බලපුවාම ඔය කියන විදිහට මම සඳහන් කරපු අංක රටාවල් තියෙනවා. හැබැයි ඔය අංක රටාවල් එක්ක තියෙන ලොතරැයි වල මහජන සම්පත සහ ජාතික සම්පත පමණයි ලොතරැයි මණ්ඩලයේ දිනුම් ඇදීම් යන අංක රටාවට ඒහා සමානව රටාවලින්ම ගැලපෙන්න ඕනේ. අනිත් සියලුම ලොතරැයිපත් ඔතන කොහොම කොයි විදියට අංක අකුරු බෝනස් අංක ලග්න තිබ්බත් අපේ ලොතරැයිපතේ අංක සඳහන් වෙනවා නම් ඒකට හිමි ජයග්‍රහණය වෙනවා. ඉතින් ඒ විදිහට තමයි ලොතරැයි පතක සාමාන්‍ය මුහුණත සැකසීලා තියෙන්නේ. අපි බලමු සාමාන්‍ය ලොතරැයි පතක පසුපස කොහොම සඳහන්ලා තියෙන්නේ. සාමාන්‍ය ජාතික ලොතරැයි මණ්ඩල සහ සංවර්ධන ලොතරැයි මණ්ඩල කියන ලොතරැයි මණ්ඩල දෙකට අදාළ ලොතරැයි පත්වල පිටිපස නියමෙන් හා කොන්දේසි සඳහන් වෙනවා මුලින්ම. ඒ නියමෙන් හා කොන්දේසි වලට අනුව ලංකාවේ ලොතරැයි පතක දිනුම් ඇදපු දවසේ සිට මාස 6ක් යනතුරු මේ ලොතරැයි පතේ ජයග්‍රහණය ලබා ගන්න වළංගු කාල සීමාවක් වෙනවා. ඒ මාස 6 ඉක්ුත් වුවොත් මේ කල්ලිකුත් ලොතරැයි පතක් වෙනවා. එහෙම වුණොත් ඒ දිනුම ඔබට ලබා ගැනීම නොහැකි වෙනවා. ඒත් එක මේ වැදගත් කාරණයක් තියෙනවා. මේ ලොතරැයි පත ගත්තම සියලු ලොතරැයි පත තියෙනවා තෑගි රටාවන් පිළිබඳව. හැම ලොතරැයි පතකම තෑගි රටාවෙන් තෑගි රටාව වෙනස් වෙනවා. ඒ තෑගි රටාව කොහොමද හැදිලා තියෙන්නේ කියන්නේ අපිට ලොතරැයි පතේ පිටුපසින් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ විශේෂ වූ කොටසක් තියෙනවා නම, ලිපිනය, අස්සන සහ හැඳුනුම්පත් අංකය. මේකේ මූලික වෙන්නේ ලොතරැයි පතක් මිලදී ගත්ත පුද්ගලයාගේ අනන්‍යතාවය තහවුරු කිරීම තමයි මේ ලොතරැයි පතේ පිටුපස තියෙන මේ ප්‍රධාන අංගෙන් ඉස්මතු වෙන්නේ. ඔබ ලොතරැයි පතක් මිලදී ගත් විට ඔබගේ නම, ලිපිනය, ජාතික හැඳුනුම්පත් අංකය ලියූ පසු මේ ලොතරැයි පත කිසිම ආකාරයෙන් අන්සතු කරන්න බෑ. එය ඔබටම නිකුත් වූ ලොතරැයි පතක් විදිහට තමයි ගණන් ගන්න. දිනුමක් ඇදුණු පසු ජාතික ලොතරැයි මණ්ඩලය හෝ සංවර්ධන ලොතරැයි මණ්ඩලය වෙත මේ ලොතරැයි පත ඉදිරිපත් කරනකොට මෙන්න මේ කාරණේ ඔබගේ නම සහ ලිපිනය සහ ඔබගේ ජාතික හැඳුනුම්පත ඇතුළත් වෙනවා නම් අනිවාර්යෙන් ඒ ජයග්‍රාහකයා ඔබ පමණයි. ඔබට විතරයි මෙහි ගන්න පුළුවන්. ඒතර ඔබට මේක රැකවරණයක් ලැබෙනවා. ඔබගේ ආරක්ෂාව පිළිබඳ තියෙන විශේෂ කාරණයක් තමයි මේ පිටුපස් සඳහන් වෙන නම, ලිපිනය, ජාතික හැඳුනුම්පත් අංකය සහ දුරකථන අංකය කියන දේ. ඉන්පසු ජාතික ලොතරැයි මණ්ඩලය සහ සංවර්ධන ලොතරැයි මණ්ඩලය කියන ලොතරැයි පත් වර්ග දෙකේම ලොතරැයි මණ්ඩලයේ නිල Facebook පිටුව වෙත පිවිසීමේ හැකියාව තියෙන ලින්ක් එක ඔබට ලබා ගන්න පුළුවන්. දුරකථන අංකය සම්බන්ධ වෙන්න පුළුවන් විදිය ලොතරැයි මණ්ඩල දෙක පිහිටි ස්ථාන බලා ගන්න පුළුවන්. ඔන්න ওই විදිහට තමයි සාමාන්‍ය සරලව කිව්වොත්
ලංකාවේ තියෙන ජාතික ලොතරැයි මණ්ඩල සහ සංවර්ධන ලොතරැයි මණ්ඩල කියන ලොතරැයි මණ්ඩල දෙකේ ලොතරැයි සැදලා තියෙන ආකාරය. ඉතින් මේ ලොතරැයිපත් තාමත් පුංචි රුපියල් 20ක් කියන මුදලකට ගන්න පුළුවන්. බොහොම කලාතුරකින් විශේෂ ලොතරැයිපත් රුපියල් 50 සහ 100 කියන මුදල් වලට එනවා. ඉතින් මේ සරල විදිහට ලොතරැයිපත් ගැන හැඳින්වීමක් පමණයි. ඉතින් මේ සරල විදිහට හැඳින්වෙච්ච ලොතරැයිපත් ගැන බොහොම සවිස්තරව ලොතරැයියෙන් ලොතරැයිය කොහොමද ගන්නෙ? මගේ අත්දැකීම් එක්ක ලොතරැයියක් කොහොමද ඇදෙන්නේ කියන දේ මම කියලා දෙන්න කැමතියි. ඉතින් දිගටම රැඳී සිටින කෝටිපතියෝ YouTube channel එකත් එක්ක අනාගතයේ ඔයාලගේ ජීවිතය සරසවරවත් කරන ලංකාවේ එකම YouTube channel එක කෝටිපතියෝ. ඉතින් එකතු වෙලා ඉන්න කෝටිපතියෝ YouTube channel එකත් එක්ක අලුත් වීඩියෝ නරඹන්න. මේ වීඩියෝ හොඳයි නම් like කරන්න, subscribe කරන්න. ඉතින් දිගටම රැඳී සිටින බොහොම ස්තුතියි රැඳී සිටි ඔබ සැමට.